නිලමේ! ඔය කොහෙද බං ඔය කෑ ගහන වැහෙන්නේ? කතාර බං බලන්න ආයේ බලන්න. නිලමේ! ඒ යමල් යමල් නිලමේ කෑ ගහනවා බං. නිලමේ මොකද අප්පට උනේ? Nilame, what is this මචං? සභාපතිතුමා කපාගෙන කපාගෙන ආවා. දැක්කේ නෑ නෝ ඇලින්ද? වැටුණා. මං පැය දෙකක් තිස්සේ අතන බලන් හිටියා. සභාපතිතුමා මොකද කරන්නේ? සභාපතිතුමා! ඔයි! අප්පා අන්න බලන්නකෝ ලේකම්ලා එන වෙලාව. මොකද්ද සභාපතිතුමා ඔයා මෙතන ලිඳක් බදාන කරන්නේ? මං අතන ප්‍රජාශාලාව ළඟ පැය දෙකක් තිස්සේ බලන් ඉන්නවා. ඔයාලා මෙතන මේ ලිඳක් බදාන පිස්සු කෙලිනවා. ලේකම්තුමා ශ්‍රම දානට එන්නේ නැතුව ප්‍රජාශාලාව ගාව මොන මගුලක් කරාද? ප්‍රජාශාලාවේද? ගිය සමිති වාරේ ප්‍රජාශාලාවේ පිරිතක් තියෙන නිසා තමයි එතන ශ්‍රම දානේ දාගත්තේ. ඔයාලා මෙතන පන්සලේ මොන බම්බුවක් කරනවද? මේ ප්‍රජාශාලාව සුද්ධ කරන්න දාගත්තේ ලේකම්තුමා. එහෙනම් ප්‍රජාශාලාව ගාවට යන්න. ප්‍රජාශාලාව ගාවට යන්න. මේ කරන්න බැරි නම් බාර ගන්න එපා. ඔය දෙනවා තනතුරු ළමයෙකුට. බූරුවා. සභාපති එහෙනම් බටෙක් කෙරෙනවා. බාර ගන්න එපා. මගුල. සභාපති කංග දැක්කා. බං කලේ ගැන බලන්න. ඕයි කවුරුවක්වත් නෑනේ. මං කිව්වේ මේ ගමේ ඉන්නවද වෙලාවට වැඩක් කරන මිනිස්සු ඈ? ඒ කියන්නේ නම් අපි මේ නිකන් රස්තියාදු වුණා විතරනේ. අපේ වැඩක් කරගන්නත් නෑ. මෙතන වැඩක් කරන්නත් නෑ. කොහොමද මෙහෙම රටක් දියුණු වෙන්නේ? ඒක තමයි කොහොමද ගමක් රටක් දියුණු.